මම හිතන්නේ මේ වන විට නියන් තත්වයක් ඉතාම තදින් බලපාලා තියෙනවා. මම හිතන්නේ ජනතාවගෙනුත් 60,000කට ආසන්න ප්‍රමාණයක් නියඟයට පානීය ජල අවදානමකට මුහුණ දීලා තියෙනවා. විශේෂයෙන්ම වනසතුන් ගැන සැලකීමේදී අලියතුන් 6,000ක් ඇතුළු විශාල වනසතුන් ප්‍රජාවක් මේ වන විට ඔවුන්ට අවශ්‍ය කරන මූලික ජලය නැති තත්වයකට, පානීය ජල විතර නෙවෙයි මූලික ජලය නැති තත්වයකට පත් වෙමින් තියෙන බව අපිට පේන්න තියෙනවා. ඒකෙත් කාණ්ඩ දෙකක් අපි දකිනවා. එකක් තමයි වනාන්තරවල ජීවත් වෙන සතුන්, ඒ වගේම නාගරික වනජීවීන් සම්බන්ධයෙන්ුත් අපි අවධානය යොමු කළාම උනුත් ජලය නැති විශාල අර්බුදයකට, පානීය ජලය නොමැති අර්බුදයකට මේ වන විට මූණ පාමින් තියෙන බව පේන්න තියෙනවා. ඒ එකම මේ කාලය තුළ කාරණා කීපයක් සිද්ධ වෙනවා. එකක් තමයි දඩයම් ශීඝ්‍ර ලෙස වර්ධනය වෙලා තියෙන බව අපිට පේනවා. අනික් පැත්තෙන් ඒ දඩයම් සඳහා පාවිච්චි කරන ඇතැම් ක්‍රමවේදහරා ඉතාම අයහපතක් සමාජයට සිදුවීමේ තත්ත්වයකුත් අපිට පේන්න තියෙනවා. ඒකේ එක තත්ත්වයක් තමයි මේ වන විට කුඩා දිය කඳුරු වලට, එහෙම නැත්නම් දිය බලවල් වලට විස රසායන එක්කර වනසතුන් මැරීම සිද්ධ කරන බව පේන්න තියෙනවා. විශේ෷යෙන්ම කතරගම, ඒ වගේම යාල විල්පත්තු, කුමන, ඒ වගේම අම්පාර දිස්ත්‍රික්කයේ ස්ථාන කීපයක මේ තත්ත්වය අපිට පේන්න තියෙනවා. ඉතින් ඒකෙනුත් ඇත්තටම අපිට කියන්න වෙන්නේ විශේෂයෙන්ම ඒ සතුන් සඳහා දානයේ විස මිනිස්සෙයින්ටත් ඉතාම තදබල විසක්. ඒ විස කෙතරම් තදබලද කිව්වොත් මිනිහෙක්ගේ ශරීරයට ඒක ඇතුල් වුණොත් ඉතාම ස්වල්ප වේලාවකින් මරණයට පත් වෙන්න පුළුවන්. වනසත්තුන්ට වෙන්නේත් ඒක. සාමාන්‍යයෙන් විනාඩි 15කට වඩා අඩු කාලයකින් වනසත්තු මිය යනවා මේ වතුර පානය කරපු ගමන්. මිය යන්නත් කලින් පොළු මුගුරු වලින් පහර දීලා තමයි ඒ සතුන් මරලා ටක් ගාලා මස් කරලා ඒ සතුන්ගේ ඒ විස ශරීරයේ අභ්‍යන්තරයට ගමන් කිරීම නතර කිරීම සඳහා තමයි දඩයක්කාරයන් කටයුතු කරමින් තියෙන්නේ. කෙසේ වෙතත් ඒ විස මහංශයත් එක්ක එකතු වීමේ අවධානමක් තියෙනවා. ඒක හින්දා අපි ඉල්ලා සිටිනවා හැමෝගෙම මොනම තත්ත්වයක් යටතේවත් මේ මොහොතේ දඩමස් ආහාරයට ගැනීම සිද්ධ කරන්න එපා. ඒක ඉතාම හානිදායකයි. ඒ වගේම දඩමස් තමන්ගේ ශීතකරණවල ගබඩා කිරීම ඉතාම හානිදායකයි. ඒ වගේම ඒක නීතියෙන් වරදක්. ඒක කිසිම දවසක සිදු නොකළ යුතු තත්ත්වයක් හැටියට තමයි අපි දකින්නේ. ඒකම අපි කියන්න ඕනේ මේ වනට කැලෑගිනි විශාල වශයෙන් වාර්තා වෙලා තියෙනවා. පහුගිය මාස දෙකට අපේ වාර්තාවන්ට අනුව කැලෑගිනි 162ක් පමණ වාර්තා වෙලා තියෙනවා. ඒ හරහා හෙක්ටයාර 2000කට වැඩි ප්‍රමාණයක් විනාශ වෙලා තියෙනවා. ඒ වගේම පතන් සැවනා වනාන්තරවල ඉඳගෙන අර්ධ ශුෂ්ක කලාපීය වනාන්තරවල ඉඳගෙන ඒ වගේම ඉහළ කඳුකර වනාන්තර දක්වා මේ කැලෑගිනි පැතිර යාම සිද්ධ වෙලා තියෙනවා. ඒක ඉතාම නරක තත්ත්වයක්. ඒකෙනුත් විශාල පාරිසරික හානියක්, එහෙම නැත්නම් වනසතුන්ට හානියක්, ඒ වගේම පද්ධති වලට හානියක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ දඩයම් මැඩපවත්වන්නත්, කැලෑගිනි මැඩපවත්වන්නත් වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව, ඒ වගේම පොලිස් දෙපාර්තමේන්තුව, ඒ වගේම විශේෂ කාර්ය බලකාය, ඒ වගේම රජයේ වෙනත් ආරක්ෂක අංශ මම හිතන අවධානය යොමු කළ යුතු මොහොත ඇවිල්ලා තියෙනවා. එකතු වෙලා ඒකාබද්ධව ඒ සඳහා පරිසර සංරක්ෂණ වේදීන් හැටියට අපිටත් දිය හැකි හැම උදව්වක්ම, හැම මාර්ගෝපදේශනයක්ම ලබා දීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන් කියන්න ඕනේ මේ වනසතුන් දඩයම නතර කිරීම සඳහා වෙනම ජාලගත ක්‍රියාවලියක් ආරම්භ කළ යුතු වෙනවා. ඒ වගේම ගිනිපටි යොදා ගැනීමෙන් වන උද්‍යානවල සම්පූර්ණ ගින්දර ඇතිවීමේ තත්ත්වය මගහරවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒක හින්දා ඒ කෙරෙහි අවධානය යොමු කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. අනික් පැත්තෙන් ජලය නොමැතිව මරණයට පත්වෙන සතුන් සම්බන්ධයෙන් වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව මැදිහත්වූ මොහොත ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ ඒකත් දැන් මේ වන විට දෙපාර්තමේන්තුව දැනුම් දීලා තියෙනවා. ඔවුන්ට අවශ්‍ය තරමට ජලය බෙදා හැරීමේ පහසුකම් සම්පත් තියෙන බව. හැබැයි අපිට ප්‍රායෝගිකව ශේෂ්ත්‍රයේ බලද්දී පේන්න තියෙන්නේ එවැනි කිසිම සම්පතක් වනජීවි දෙපාර්තමේන්තුවට තවම නැති බව තමයි. ජලය බෙදා හැරීම නිසි පරිදි සිද්ධ වෙන බවක් අපිට පේන්න නැහැ. ඉතින් ඒකන්ද අපි ඒ ගැනත් අවධානය යොමු කරන්න කියලා ඒ සියලුම පාලකයන්ගෙන්, එහෙම නැත්නම් මේ නිලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා. ඒකම කියන්න ඕනේ අක්බෝ ඇතා සම්බන්ධයෙන්, අක්බෝ ඇතා විතරක් නෙමෙයි ලංකාවේ මේ වන විට අලි විශාල ප්‍රමාණයක් වාර්ෂිකව මිය යනවා. අක්බෝ ඇතත් මරණාසන්න අවස්ථාවේ ඉඳලා දැන් මේ වන විට අපිට පේන්න තියෙනවා එයා යම් තාක් දුරකට යහපත් මට්ටමකට හැරීගෙන යන ආකාරිත. ඒ හඳා ඒ වෙනුවෙන් මහන්සි වෙච්ච හැමෝටම, ඒ වෙනුවෙන් වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවට, ඒ වගේ මෙහි පශු වෛද්‍යවරුන්ට, සෙසු කාර්ය මණ්ඩලයට, මොකද අපි දන්නවා ඇතැම් නිලධාරීන් මේ වන විට වනජීවියේ සුළු නිලධාරීන් මේ වන විට ඒ සතා පිටුපස විශාල මෙහෙවරක් කරමින් සතාගේ ආරක්ෂාව සඳහා ගමන් කරමින් ඉන්නවා. හැබැයි අපි කියනවා තාමත් එයාගේ අපි දකිනවා අස්ථි ආශාදනයක තත්ත්වයක්
පූර්ව වශයෙන් ඉතින් අස්ති ආසාදනයක් කියන්නේ විශේෂයෙන් මේ ආසාදිත අස්ති කොටස් ඉවත් කළ යුතුයි. ඒ වගේම අපි විශ්වාස කරනවා එයාගේ බාල්දි කොකු වලට සමාන ලෝහමය කොටස් ශරීර අභ්‍යන්තරයේ වෙඩි පහරත් එක්ක ඇතුල් වෙලා තිබුණු බව පළවෙනි ස්කෑන් පරීක්ෂණයෙන් එහෙම නැත්නම් එක්ස්රේ පරීක්ෂාවෙන් පෙනී ගියා. ඒ වගේම දෙවෙනි පරීක්ෂාවෙන් පසු වනජීවිය ප්‍රකාශ කරනවා එවැනි යකඩ කැබලි එහෙම නැත්නම් ලෝහමය කැබලි දැන් පේන්නේ නැහැ කියන එක. හැබැයි ඒවා ඉබේ අයින් වීමේ හැකියාවක් නැහැ කියලා අපි විශ්වාස කරන්නේ. ඒකට අපි හිතනවා ඒ කෙරෙහි අවධානය යොමු කරන්න ඕනේ. මොකද ඒවා උෂ්ණත්වයේ වැඩි උෂ්ණත්වයකින් ශරීර අභ්‍යන්තරයට විසබීජ හරණය වෙලා ඇතුල් වුණත් මේ වන විට ඒවා ආසාදිත තත්වයට ඇවිල්ලා තියෙන අන්ද ඒ වගේ විසබීජ ගබඩා වීමේ ස්වරූපයක්, ඒවා තවදුරටත් මල කෑමේ ස්වරූපයක් සහ ඒ හරහා ඇතිවේ හැකි ආසාදිත වෙනත් ස්වරූපයක් අපිට පේන්න තියෙනවා. ඒකන්ද ඒ කෙරෙහි අවධානය යොමු කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. ඒ වගේම අස්ථි ආසාදනයක් තියෙනවා කියන්නේ බොහෝ විට මානවයින්ගෙන් නම් අපි කරන්නේ අස්ථි කොටස අයින් කරන එක. දැන් මේ සත්වයාගේ ඒ දේ කරන්න බෑ. හැබැයි ඒකන්ද අපි විශ්වාස කරනවා එයාටත් එයාට ලබා දෙන ඇන්ටිබයොටික්ස් ඒ විදිහටම ලබා දීම සිද්ධ කළ යුතුයි. නිතරම මම හිතන්නේ එයාගේ රුධිර පරීක්ෂාව හරහා සොයා බැලිය යුතුයි මේ ආසාදනය මේ වන විට අපිට පාලනය කළ හැකි මට්ටමේ අපේ පාලනය තුල තියෙනවද කියන එක. මොකද අපේ පාලනයෙන් ඒක මිදෙනවා කියන්නේ ස්ථිර වශයෙන්ම මේ සතාගේ ජීවේ අවසන් වෙනවා කියන එක. ඒකන්ද ඒ කෙරෙහි අවධානය යොමු කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. ඒ වගේම එයාගේ සෞඛ්‍යමය පැත්ත වගේම එයාගේ ආහාර ලබා දීම ඒ වගේම යාගේ පෝෂණ පැත්ත පිළිබඳවත් සොයා බැලීම සිද්ධ කළ යුතුයි. ඒ වගේම යාගේ ආරක්ෂාව කෙරෙහි තවදුරටත් අවධානය යොමු කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. ඒකම අපි දැක්කා මේ වන විට අර යම්කිසි දේවස්ථානයක එහෙම නැත්නම් පූජ්‍ය ස්ථානයක ඉන්න අලියෙකුට වහදීමේ තත්ත්වයක් අපි වාර්තා වෙලා තියෙනවා. ඉතින් අපි දන්නේ එක මොන පරමාර්ථයෙන් ලබා දුන්නද කියලා. හැබැයි එවැනි දේවල් සම්බන්ධයෙන් මම හිතන්නේ සොයා බලා ඒකට සම්බන්ධ සියලුම පාර්ශ්ව අත්අඩංගුවටගෙන ඒ කටයුතු නීතිය ක්‍රියාත්මක කිරීම වැදගත් කියලා අපි කියන්න ඕනේ. ඒ ආකාරයටම තමයි විශේෂයෙන් දැන් කතරගම් ප්‍රදේශයේ ගෝතිමීගම ඒ ආශ්‍රිත ප්‍රදේශවල අපි මේ වන විට වහා දැමීම එහෙම නැත්නම් විස රසායන එක්කිරීම දකින්න ලැබෙනවා. ඉතින් ඒකන්ද ඒ පිළිබඳව වැඩි අවධානයකින් සොයා බලන්න කියලා අපි බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා.